ඉනිතුනි අපි කලින් දේශනාවේ සාකච්ඡා කරන්නට යෙදුනේ මේ සසරින් එතෙර යන්න උත්සාහ කරන පුද්ගලයා ජව යෝගයට සුදුසු පුද්ගලයා පරතරට යන්න සුදුසු පුද්ගලයාට ගැළපෙන ස්ථාන පිළිබඳව ඒ ස්ථාන තමයි අරඤ්ඤයේ රුක්කමූලේ ශුන්‍යාගාරේ එහෙනම් අපි එතන ඉඳලා අද දේශනාව ආරම්භ කරනවා මේ ස්ථාන අරඤ්ඤ රුක්කමූල ශුන්‍යාගාර කියන මේ ස්ථාන ශක්තිවන්තයන්ට තම බලයේ යෙදීමට සුදුසු වූ භූමියයි ශක්තිවන්තයන්ට කියන්නේ සසරින් එතෙර යන්න වීරිය වඩන වීරියවන්තයන්ට තම බලයේ යෙදීමට සුදුසු වූ ස්ථානයයි කියලා සඳහන් කරනවා මේ අරඤ්ඤ රුක්කමූල ශුන්‍යාගාරය අත් අරඤ්ඤ ගතෝති එහි අරඤ්ඤ ගතෝති කියලා කියන්නේ අරඤ්ඤන්ති නික්කමිත්වා බහි ඉන්න කියලා සබ්බ මේතං අරඤ්ඤං විභංග ප්‍රකරණේ කියලා තියෙන්නේ නගරයක බාහිර ප්‍රාකාරයක් තියෙනවා නගරයක බාහිර තියෙන ප්‍රාකාරය අභ්‍යන්තර ප්‍රාකාරයකුත් බාහිර ප්‍රාකාරයකුත් ප්‍රාකාර දෙකක් මේ නගර සැලැස්මේ තියෙනවා නගරයක අභ්‍යන්තර ප්‍රාකාරයයි බාහිර ප්‍රාකාරයයි කියලා ප්‍රාකාර දෙකක් තියෙනවා අභ්‍යන්තර ප්‍රාකාරයෙන් ඇතුළත ඒ ඇතුළත කියන්නේ අන්තඃපුරය කියලා ඇතුල් ප්‍රාකාරයෙන් ඇතුළ ප්‍රාකාර දෙකයි ඇතුළේ තියෙන ප්‍රාකාරයෙන් ඇතුල් පැත්තට කියන්නේ අන්තඃපුරය කියලා ඇතුල් නුවර ඒ කියන්නේ රජුරුවන්ගේ අධි ආරක්ෂිත ප්‍රදේශය විශේෂිත ආරක්ෂා සහිතයි මේ අන්තඃපුරය රජුට අවශ්‍ය දැඩි ආරක්ෂාවක් ලැබිය යුතු සියලු පිරිස ඉන්නේ මේ අන්තඃපුරයේ ඇතුළේ රජුරුව ආරක්ෂා කරන බල සම්පන්නම පිරිස ඉන්නේ මේ අන්තඃපුරයේ ඇතුළේ ඉන් එළියේ එළියේ කොටසට කියනවා බාහිර නගරය කියලා. ඇතුළේකට කියන්නේ අන්තපුරේ, එළියේකට කියන්නේ බාහිර නගරය. ඒ බාහිර නගරයේ එළිය ප්‍රාකාරය නැත්නම් බාහිර නගරයේ පිට ප්‍රාකාරයක් තියෙනවා. ප්‍රාකාර දෙකක් තියෙනවානේ. ප්‍රාකාර දෙකෙන් පළවෙනි ප්‍රාකාරයෙන් ඇතුළ ඒකට කියන්නේ බාහිර නගරය. ඊළඟට තියෙන ප්‍රාකාරයෙන් ඇතුළට කියන්නේ අන්තපුරේ ඇතුළ නගරය. එන මෙතන සඳහන් කරනවා බාහිර නගරයෙන් එළියෙන් ප්‍රාකාරයක් තියෙනවා ඒ ප්‍රාකාරයෙන් පිටත ඉන්ද්‍ර කියන නම් පොළවෙන් උඩට යම් ප්‍රමාණයක්ද පොළවෙන් යටට එතරම් ප්‍රමාණයක්ද තියෙන මහ කණු හතරක් තියෙන මේ නගරය සැලසුම් කරනකොට හිටවන ඉන්ද්‍ර කීල යම්සේ උඩට අඩි 50ක් තියෙනවා නම් යටටත් අඩි 50ක් තියෙනවා එන්ස කිසිම වාතයකින් කිසිම ජලයකින් හොලවන්න බෑ කිසිම කෙනෙකුට ලේසියෙන් හොලවලා ගලවන්නත් බෑ නගර සැලැස්මේ හිටවන මේ කණු කාටවත් හොලවන්න බැරි නිසා මේවට කියනවා ඉන්ද්‍රකීල කියලා අපි සමහර ලාට ශක්තිමත් දෙයක් දැක්කත් කියනවා ඉන්ද්‍රකීලයක් වගේ කියලා කියන්නේ ඒ කාටවත් හොලවන්න බැරි හින්දා නංග එහෙම කණු හතරක් තියෙනවා ඒ වගේ වෙනම අට්ටාල තියෙනවා අට්ටාලත් හදලා තියෙන ඒ වගේ මේ කණු අතර අට්ටාලක් තියෙනවා කියලා සඳහන් කරනවා කුඩා කණු ඊළඟට සඳහන් කරනවා මේ කණු මේ හිටවන කණු පුංචිත් නැහැ කියලා ආරක්ෂක සෙබළුන්ට ඉන්න තරම් පුළුවන් ඉවට තමයි මේ ඉන්ද්‍රකීල කියලා කියන්නේ මේ ඉන්ද්‍රකීල උඩ අට්ටාල හදලා තියෙනවා ආරක්ෂක සෙබළු ඉන්නවා ඒ අට්ටාල උඩ එතකොට මේ කණු අපි හිතන විදිහට පුංචි කණුත් නෙමෙයි සඳහන් කරන උදාහරණයක් රජගහ හෝ සවැත් නුවර පිටත පුරවරේ කොයිතරම් ප්‍රමාණයක් ජීවත් වුණාද කියලා පිටත පුරවරේ ඇතුළත පුරවරේ නෙමෙයි රජගහ නුවර සවැත් නුවර පිටත පුරවරේ ජීවත් වෙච්ච පිරිස කෝටි 9ක් කියලා සඳහන් කරනවා මේ නගරේ පිට නගරේ ජීවත් වෙච්ච පිරිස කෝටි 9යි එතකොට ඇතුළ නගරේ එතකොට මොනතරම් ජනගහනයක් මේ නගරවල ජීවත් වෙලා තියෙනවාද? එතකොට ඇතුල් නගරයේ ඉඳලා තියෙන්නේ කෝටි 9යි. පිට නගරයේත් කෝටි 9යි, ඇතුල් නගරයේත් කෝටි 9යි. එතකොට මේ එක නගරයක ජීවත් වෙලා තියෙන ප්‍රමාණය කෝටි 18ක්.
දහාට කෝටියක් ජීවත් වෙච්ච නගරයක්. එතකොට මේක. එතකොට ඉතින් එදා හිටපු ජනගහනේ කොයිතරම් විශාලද? ඒ ජනගහනේ ආද හිගුණේ මොන වගේ කරුණු නිසාද කියන කාරණාවත් අපි සඳහන් කළා. යුද්ධ නිසා විශේෂයෙන් මිනිස්සු ඇතුව ගියා කියලා අපි සඳහන් කළා. මේ වගේ මිනිස්සු අද වෙනකොට අඩුයි. ශීර්ෂ කලන්දයක් මරුණ හැටි එහෙම අපි කතා කළා. මෙන්න මේ පිටත ප්‍රාකාරයෙන් එළියේ පිටපැත්තේ සියල්ලම අයිති වෙන්නේ අරඤ්‍ය කියන ප්‍රදේශයට. පිටත ප්‍රාකාරයෙන් පිට. එතකොට එහෙ මිනිස්සු නැහැ. ඒකැල සඳහන් කරන්නේ අරඤ්‍ය කියන නමින් තමයි සඳහන් කරලා තියෙන්නේ. එහෙම සඳහන් කරලා තියෙනවා විභංග ප්‍රකරණය. පිටත ප්‍රාකාරයෙන් පිට කැල අරඤ්‍යයි කියලා විභංග ප්‍රකරණේ සඳහන් කරලා තියෙන බව පැහැදිලි කරනවා. අරඤ්‍යකං නාම සේනාසනං පංච දනු සතිකං පච්චිමං. පරාජිකා පාලී තැනක සඳහන් කරනවා. එතකොට විභංග පාලී විභංග ප්‍රකරණේ සඳහන් කරලා තියෙන්නේ පිටත නගරයෙන් පිට අරඤ්‍යයි. පරාජිකා පාලී මෙහෙම සඳහන් කරලා තියෙනවා මේ හැබැයි මේ තැන් දෙක තියෙන කාරණා දෙකක්. හැබැයි මේ කාරණා දෙක එකක් බව අපිට පස්සේ පැහැදිලි වෙනවා. මොකද ත්‍රිපිටකයේ හරියටම කියුවේ නැත්තම් කෙනෙක් පැටලෙනවා. දෙපොළක සඳහන් කරලා තියෙනවා දෙකක් කියලා. බැලුව බැලුවටම පේන්නේ විභංග ප්‍රකරණය කියන්නේ එකක්, පරාජිකා පාළිය කියන්නේ තව එකක්. එතකොට එකම කාරණාව දෙපොළක දෙවිධයක විස්තර කරනවා කියලා. නමුත් ඒක දෙකක් නෙමෙයි එකක් කියන කාරණාවම අපි තහවුරු කරගනිමු. විභංග ප්‍රකරණය සඳහන් කළේ පිටත ප්‍රාකාරයෙන් පිටපැත්ත අරඤ්‍යයි කියලා. දැන් එතකොට මෙතන සඳහන් කරනවා විනය පිටකේ නැත්නම් පරාජිකා පාළිය මෙතන සඳහන් කරනවා මේ දුනු 500ක් පිටත ප්‍රාකාරයෙන් පිටපැත්තට දුනු 500ක් පරාජිකා පාළිය සඳහන් කරන ප්‍රමාණය. ඉන්ද්‍රකීලයෙන් පිටතට දුනු 500ක් ගියහම එතනින් එහාට අරණ්‍යයි කියලා. එහෙනම් මතකද විභංග ප්‍රකරණය සඳහන් කළේ ඉන්ද්‍රකීලයෙන් පිටට නැත්නම් ප්‍රාකාරයෙන් පිටට ඒ කැලේ ඔක්කොම අරණ්‍යයි. පරාජිකා පාළිය සඳහන් කරන්නේ ඉන්ද්‍රකීලයෙන් පිටත දුනු 500ක් ගියහම. දුනු 500ක් කියන්නේ එදා ගණන් කරපු ක්‍රමයක්. දුනු 500කින් එහා පැත්ත අරණ්‍යයි කියලා තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. එතකොට එහෙම සඳහන් කළේ ඇයි කියන කාරණාව කෙනෙකුට හිතෙන්න පුළුවන් පිටකේ අද වෙනකොට වෙනස් වෙලාද මෙහෙම තියෙන්නේ කියලා. එහෙම සඳහන් කරන අයට ඒක ලොකු අත්තලක් වෙන්නත් පුළුවන්. කෙසේ වෙතත් වෙනතුරු මෙතන සඳහන් කරනවා මේ පිටකේ වෙනස් වෙලා නෙමෙයි තියෙන්නේ. මෙතන විභංග ප්‍රකරණේ එහෙම සඳහන් කරන්නේ භික්ෂුණීන් වහන්සේලා වශයෙන් කියලා සඳහන් කරනවා. භික්ෂුණීන් වහන්සේලා වශයෙන්. එතකොට භික්ෂුණීන් වහන්සේලා කොහෙද වැඩ ඉඳලා තියෙන්නේ? ඉන්ද්‍රකීලයෙන් පිට. දැන් පරාජිකා පාළිය සඳහන් කරන්නේ දුනු 500ක් ගියාට පස්සේ එතනින් එහාටයි යරන්නේ කියලා. ඔන්න ඔය දුනු 500කින් මෙහා ඉන්ද්‍රකීලයෙන් පිට දුනු 500ෙන් මෙහා මේ කොටසේ වාසය කළේ භික්ෂුණීන් වහන්සේලා. එතනින් එහාට වාසය කළේ භික්ෂූන් වහන්සේලා. හේතුව භික්ෂුණීන් වහන්සේලාට ආරක්ෂාව භික්ෂූන්ට වඩා අවශ්‍ය නිසා. මේ ප්‍රාකාරයේ මේ පැත්තෙන් ගම තියෙනවා. දුනු 500කින් එහා පැත්තේ දහස් ගණන් ලක්ෂ ගණන් අරන්නේ භික්ෂූන් වහන්සේලා වැඩ ඉන්නවා. එතකොට මැද කොටසේ භික්ෂුණීන් වහන්සේලා වැඩ ඉන්නවා. දෙපැත්තෙන්ම ආරක්ෂාව සහිතයි. අන්න ඒ කාරණාවෙන් භික්ෂුණීන් වහන්සේලා වශයෙන් තමයි අර අතර කොටස තිබිලා තියෙන්නේ. එහෙනම් ඍජුවම අරණ්‍ය කියලා සඳහන් කරලා තියෙන්නේ අර දුනු 500න් එහා පැත්තේ. මේ කොටසත් අරණ්‍ය කියලා සඳහන් කරනවා. නමුත් ඍජුවම අරණ්‍ය වුණේ දුනු 500න් එහා පැත්තේ කොටස. ඒ කාරණාව සඳහන් කරනවා මොකද භික්ෂූන් වහන්සේලාට මහ ගැන කලාවේ අපහසු නිසා, භික්ෂුණීන් වහන්සේලාට කැලෑව අපහසු නිසා
උන්වහන්සේලාගේ වශයෙන් දේශනා කරද්දී ඉන්ද්‍රකීලයෙන් පිටත අරණ්‍ය කියලා සඳහන් කරලා තියෙනවා. එතකොට ඉන්ද්‍රකීලයෙන් පිටපැත්ත කැලල අරණ්‍ය වෙන්නේ භික්ෂුණීන් වහන්සේලාට. එතනින් එහාට දුණු 500ක් ගියාට පස්සේ එහා පැත්තේ කැලල භික්ෂුන් වහන්සේලාට අරණ්‍ය වෙලා තියෙනවා. නමුත් භික්ෂුන් වහන්සේලා සම්බන්ධයෙන් කිට්ටුවෙන් සේනාසන පනවන්නේ නැහැ. අරණ්‍ය අනුමත කරලා නැහැ භික්ෂුන් වහන්සේලාට ගමට කිට්ටුවෙන්. එහෙනම් භික්ෂුණීන් වහන්සේලාට ගමට කිට්ටුව අනුමත කළා. භික්ෂුන් වහන්සේලාට ගමෙන් බොහොම ඈත අනුමත කරලා තියෙනවා. ඉන්ද්‍රකීලෝ කිට්ටුවම සේනාසන පනවනවා නම් ඒකට කියන්නේ ග්‍රාමාන්ත විහාරවාසී කියලා. එතකොට අරණ්‍ය කියලා සඳහන් කළාට මෙතෙන්දි කියන්නේ ග්‍රාමාන්ත ගමේ කෙරවලේ ග්‍රාමාන්ත විහාරවාසී. එතකොට ග්‍රාමාන්ත විහාරවල ඉන්නේ භික්ෂුණීන් වහන්සේලා. අරණ්‍යයේ වැඩ ඉන්නේ භික්ෂූන් වහන්සේලා. ඉන්ද්‍රකීලයෙන් පිටත ප්‍රදේශයේ සඳහන් කළේ ග්‍රාමාන්ත විහාරය. දුණු 500කින් එහා පැත්තේ අරණ්‍යය. භික්ෂූන් වහන්සේලාගේ වශයෙන් දේශනා කරද්දී තමයි දුණු 500කින් එහා අරණ්‍ය කියලා අනුමත කරලා තියෙන්නේ කියලා සඳහන් කරනවා. මෙන්න මේ කියන ලද ලක්ෂණයන්ගෙන් යුක්ත අරණ්‍යෙහි යම් කිසි විවේක සුවයකින් යුක්තයි. මේ ලක්ෂණ වලින් යුක්ත අරණ්‍යවල විවේක සුවයකින් යුක්තයි කියලා සඳහන් කරනවා. මෙන්න මේ විවේක සහිත ස්ථානයට තමයි අරණ්‍යගතෝවා කියලා කියන්නේ. විවේක සහිත මේ ස්ථාන වලට අරණ්‍යගතෝවා කියලා කියනවා. ඊළඟට එහෙනම් දැන් අරණ්‍ය ඒ විදිහට අපි දැනගත්ත මොකේද අරණ්‍ය කියලා කියන්නේ කොහාටද අරණ්‍ය කියලා කියලා තියෙන්නේ. ඊළඟට රුක්කමූලගතෝවා කියන්නේ වෘක්ෂයක් සමීපයට ගියා කියන එකයි. වෘක්ෂයක් සමීපයට ගියා වෘක්ෂමූලගතෝවා. සමහර තැනක සඳහන් කරලා තියෙනවා මේ වෘක්ෂමූලගතෝවා ධර්මේ නන්නේ එහෙම සඳහන් කරලා තියෙන්නේ. මේ කාරණාවද විස්තර කරන්න ඇතැම් අය රුක්ක මූල ගතෝවා කියලා කියන්නේ ගහක මුලක් වගේ වුණා කියන එකයි කියලා. ගහක මුලක් වගේ ඉන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවලු. ඒකළු රුක්ක මූල ගතෝවා කියලා කියන්නේ. නමුත් භාග්‍යතුන් වහන්සේගේ නිර්වචනය ඒක. ඒක නෙමෙයි රුක්ක මූල ගතෝවා කියලා කියන්නේ වෘක්ෂයක් සමීපයට ගියා. ඊළඟට සඳහන් කරනවා ශුන්‍යාගාර ගතෝවා. ශුන්‍යාගාරගතෝවා කියන්නේ ජන ශූන්‍ය බාධා වලින් තොර අවකාශයන්ට ගියා කියන එක. ජන ශූන්‍ය බාධා වලින් තොර අවකාශයකට ගියා කියන එකයි. එවන මේ ජන ශූන්‍ය බාධා වලින් තොර අවකාශයකට ගියා කියන කාරණාව මෙන්න මෙහෙම පැහැදිලි කරනවා. අරණ්‍යයි රුක්කමූලයයි කියන සේනාසන දෙකෙන් පිට මෙතන සේනාසන වර්ග 9ක් දේශනා කරලා තියෙනවා. අරණ්‍යයයි රුක්කමූලයයි කියන දෙකෙන් පිට ඒ දෙක හැර තව සේනාසන වර්ග 9ක් පැහැදිලි කරලා තියෙනවා. අරණ්‍ය රුක්කමූල මේ වගේ පිටයි මේ දේශනා කරන්නේ. ඒකට සඳහන් කරනවා පබ්බත, කන්දර, ගිරිගුහා, වනපෙත්, අබ්බෝකාස, කලාල කුංජ එයින් අවශේෂ සේනාසන වර්ග 7ක් ශූන්‍යාගාර කියලා සලකන්න වටිනවා. අවශේෂ සේනාසන 7ක් ශූන්‍යාගාර කියලා සලකන්න කියලා කියනවා. එමුනම් භාග්‍යතුන් වහන්සේ පිටකයේම මේ සේනාසන 7 දේශනා කරලා තියෙනවා. අරඤ්ඤං රුක්ක මූලං යනාදී වශයෙන්. කොහොමද දීගණිකයි තමයි විස්තර කරලා තියෙන්නේ. මේ අරඤ්ඤ කියලා කියන්නේ අපි සඳහන් කළා ඉන්ද්‍රකීලයෙන් එහා භික්ෂුණීන් වහන්සේලාට, දුණු 500 එහාට භික්ෂුන් වහන්සේලාට. එහෙනම් දීගණිකයි සීලකන්ද අට කතාවේ තමයි මෙහෙම සඳහන් කරලා තියෙන්නේ දුණු 500කින් එහා ඒ භික්ෂුණීන් වහන්සේලාගේ ප්‍රමාණයෙන් දේශනා කරලා තියෙන්නේ අරඤ්ඤ කියන ප්‍රමාණය. එතන පැහැදිලි කරනවා නැවත වතාවක් මුලින් සඳහන් කරපු එක දීගණිකායේ සීලකන්ද වර්ගයේ ඒ විදිහටම පැහැදිලි කරලා තියෙනවා. එතකොට මෙතන රුක්කමූල කියලා කියන්නේ
සීතල ඡායා සහිත වෘක්ෂයන් ඉන්න පහසු වෘක්ෂයන් සීතල ඡායා සහිත වෘක්ෂයන් කියලා කියහම ඉන්න පහසු වෘක්ෂයන් මේ කියන්නේ වනස්පති වෘක්ෂ විශාල නුග ගස් වගේ විශාල ඇහැටු ගස් වගේ වැවිලා ගිහිල්ලා තියෙන ඉන්න හරිම පහසුයි කැලෑවේ එහෙම තිබිලා තියෙනවා කොසල් රජිරෝ ධම්මචේතිය සූත්‍රයේ දේශනා කරපු වෙලාවේ රජිරෝ කැලෑවේ ඉන්නේ දීඝකාර මේ තමන්ගේ අමාත්‍යවරයා මරලා දාලා බන්දුල මල්ල මරලා හිතේ දුක නැති කරන්න කැලේට වෙලා තමයි ඉන්නේ වැඩිපුර ඒ කැලේ එක දවසක් ඇවිදිනකොට දකින්නවා මේ විශාල ගස්වල ඇටුවම් අපි කියන්නේ ගස්වල ඇටුවම් බහිනවා කියලා ඔය කුඹු ගස්වල එහෙම අපි දකින්නවා මුලට කිට් වෙනකොට ලොකු ධාර ධාර වගේ තියෙනවා වටේට අන් ඒවට තමයි ඇටුවම් කියලා කියන්නේ එතකොට මේ කැලෑවේ විශාල ගස් දැන් මේ ගස් හොඳට මෝරලා වයසයි මේ ඇටුවම් අතර දෙපැත්තේ ධාර වගේ ඇටුවම් දෙක තියෙනවා ඒ අතර නිකන් මේ කුටි වගේ විවේකයෙන් ඉන්න අයට කැලෑවේ ආහාරය පේන්නෙත් නෑ මෙහෙ පේන්නෙත් නෑ මෙතන වාඩි වෙච්චාම ඉදිරිය විතරයි පේන්නේ අනික මේ ගහගාව පුදුම සුවදායකයි ඉතින් රජුරන්ට මේ තැන් දැක්කාම හිතෙනවා මතක් වෙනවා ඉක්මනට බුදුරජාණන් වහන්සේ ඇයි ඒ භාග්‍යතුන් වහන්සේ සහ රහතන් වහන්සේලා මෙන්න මේ වගේ තැන් වල විවේකයෙන් වැඩ ඉන්නවා එහෙමනම් ඒක මෙතන සඳහන් කරනවා මේ සීතල ඡායා සහිත විශාල ගස් මේ ඉන්න පුළුවන් හේවන් තියෙන ගස් ආරක්ෂාව සහිත හේවන් සහිත ගස් ඒවට සඳහන් කරනවා රුක්ක මූල කියලා සඳහන් කරලා තියෙන ඒ වගේ තැන් වලට ඉන්න ඉතාම පහසුයි එතකොට පබ්බත මොනවද ඒතර පබ්බත කියලා කියන්නේ පබ්බත කන්දර ගිරි ගුහා එතන සඳහන් කරනවා පබ්බත කියලා කියන්නේ පර්වත ඊළඟට සඳහන් කරනවා පර්වත කියහම ගල් විතරක්ම වෙන්නේ නැහැ. සමහර පර්වත පස්මයි. සමහර පර්වත ගල්මයි. සමහර පර්වත ගලුයි පසුයි දෙකම කලවමේ තියෙනවා. ගල් හා පස් මිශ්‍රයි. ටීකාවේ ඒ කාරණාව එහෙම සඳහන් කරලා තියෙනවා. මේ පබ්බත කියලා සඳහන් කරාම තනිකරම පස්කඳු, පසුයි ගලුයි සහිත පස්කඳු, තනිකරම ගල්කඳු. මේ වගේ පබ්බත කියලා කියන්නේ මේ තුනටම පබ්බත කියන වචනේ පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට සඳහන් කරනවා ඒ කොව්ව වුණත් ඒ ඔක්කොම පර්වත ගණයටයි අයිති වෙන්නේ. ඊට අමතරව කන්දර කියලා සඳහන් කරනවා කන්දර කියන්නේ පර්වතයක් උඩින් අතරින් සිසිල් ජල ධාරාවක් ගමන් කරන්නේ නම් සුදු වැලි තියෙනවා නම් සිසිල් හේවන් තියෙනවා නම් එවන් ප්‍රදේශය තමයි කන්දර කියලා සඳහන් කරන්නේ. පර්වත අතරින් ජල ධාරා ගමන් කරනවා. සමහරවිට කඳු මැද්දෙන් අපි දකිනවා ගංගාවල් ගලනවා, දිය ඇලි ගලනවා, සිසිල් සුළං තියෙනවා, සිසිල් සෙවන් තියෙනවා. ඒ වගේම මේ ගංගාවල් ගලාගෙන ගිහලා සුදු වැලි එකතු වෙලා තියෙනවා. විවේකීව ඉන්න අයට හරි අඳුරට ගැලපෙන තැන්. අන් ඒවට තමයි කන්දර කියලා කියන්නේ. ඊළඟට ගිරි ගුහා පර්වත දෙකක් අතර හිස් අවකාශයට ගිරි ගුහා කියලා කියන්න පුළුවන්. දෙපැත්තේම තියෙන විශාල පර්වත දෙකක් මැද්දේ තියෙනවා ඉඩක්. ඒ තැන් වලටත් ගිරි ගුහා කියලා කියනවා. සමහර ගල් වලම ගල් ගුහා හැදිලා තියෙනවා. විශාල ගල් ගුහා තියෙනවා. කටාරම් කොටාපු එහෙම ගල් ගුහා අපි දැකලා තියෙනවා. එහෙනම් එහෙම තැන් වලටත් මේ ගිරි ගුහා කියලා කියනවා. වනපෙත් ගමෙන් ඈත මිනිසුන් ගොවිතැන් නොකරන ප්‍රදේශ වලට වනපෙත් කියලා කියනවා. මිනිසු ගොවිතැන් කරන්න යන්නේ නැහැ වනපෙත. අභෝකාශ එලිමහන් තැන් ඊළඟට සඳහන් කරනවා හිසට වහලයක් නැති තැන. කැමතිනම් තම සිවුරෙන් වට කරලා තනක් හදාගන්න පුළුවන්. ඒකට අබ්බෝකාශ කියන්නේ එලිම හන්තෙන් ඔළුවට වහල නැහැ. සිවුරෙන් වට කරලා ඕන නම් වටේට ආවරණයක් හදාගන්න පුළුවන් කියලා. වහලයක් නැතුව ඉතා දුෂ්කර සේනාසනයක් අවුෙන් වැස්සෙන් පීඩාවටපත් වෙන මේ සේනාසනේ මොකද්ද මේ අබ්බෝකාශ. වහලෙ නැහැ. සිවුරෙන් වට කරලා හදාගත්ත කොටුවක් තියෙනවා. අවුවත් වැටෙනවා. වැස්සටත් එමෙනවා. ඉතාම
තාම දුෂ්කරයි මේ සේනාසනේ. අබ්බෝකාසිකාංගය කියලා දුතාංගයක් තියෙනවා. එතකොට මේ දුතාංගයේ සමාදන් වෙච්ච ස්වාමීන් වහන්සේ මාස 8ම ඉන්නේ මේ වාගේ තැනක. මේ දුතාංගයේ සමාදන් වෙන්න පුළුවන් මාස 8යි. මාස 12ම සමාදන් වෙන්න බෑ. නමුත් මාස 8ක් සමාදන් වෙන්න පුළුවන්. දුතාංග 13ක් පිළිබඳව පැහැදිලි කරනවා. ඒ 13න් එකක් අබ්බෝකාසිකාංගය. එතකොට ඇයි 8ක් සමාදන් වෙන්නේ? වැහිහාර මාසේ මේ දුතාංගය අතහරින්න ඕනේ. වස්වසනවා. ඒ කියන්නේ වැස්සෙන් ආරක්ෂා වෙනවා. නමුත් ඉතින් වැහිහාර මාසේ විතරක් නෙමෙයිනේ වහින්නේ. ඉඳලා හිටලා අතරත් වහිනවන්නේ. එහෙමනම් එතකොට ඉන්නේ අර කුටියෙමයි. මාස 8ම අවුවට පිච්චෙනවා. ඒ අතර වහිනවනම් වැස්සට තෙමෙනවා. මේ සියල්ල ඉවසගෙන මේ ස්වාමීන් වහන්සේ මේ සිවුරින් වට කරගෙන භාවනා කරනවා. උන්වහන්සේ මේක පීඩාවක්ද? උන්වහන්සේ මේ පීඩාව දුරු කරගන්නේ කොහොමද? භාවනාවේ. එහෙනම් මෛත්‍රී භාවනාව පිළිබඳව සාකච්ඡා කරන වෙලාවක් ආවොත් මෛත්‍රී භාවනාවෙන් අදත් මේ අවුව, පින්න, වැස්ස පීඩාවටපත් නොවි ඒ ස්වාභාවික දේවල් වලට මුහුණ දෙන්නේ කොහොමද කියන කාරණාව අපූර්වට මෛත්‍රී භාවනාවෙන් පැහැදිලි කරලා තියෙනවා. ඒක හරියට දියුණු කරගත්තාම අවුවෙන් බාධාවක් දැනෙන්නෙම නෑ. වැස්සෙන් පීඩාවක් දැනෙන්නෙම නෑ. වැස්ස වහිනවා, අවුව වැටෙනවා. නමුත් පීඩාවක් නෑ. ඒ විදිහට කරුණු පැහැදිලි කරලා තියෙනවා. එහෙනම් අබ්බෝකාසිකාංගයේ සමාදන් වෙච්ච කෙනා 8 මාසෙම මේ වගේ තැනක තමයි ඉන්නේ. ඊළඟට සඳහන් කරනවා පිදුරු කුටි. පිදුරු වරන් පර්වතයක ලෙනක් වගේ හදනවා. පිදුරු වරන් ගිහිල්ලා පර්වතයක ආශ්‍රය කරගෙන ලෙනක් වගේ මේ පිදුරු තොනි කරලා තව ආධාරක තියලා ගුහාව හදනවා. පිදුරු කුටි. ඊළඟට සඳහන් කරනවා එහෙම නැත්තම් පඳුරක් වගේ තැනකට පිදුරු ගෙනල්ලා හොඳට විහිදිච්ච මහ ගහක් නෙවෙයි පඳුරක්. පිදුරු දාලා පඳුරේ අතු කොළ තිබුණාට තෙමෙනවා. පිදුරු දාලා හදනවා නොතෙමෙන්නේ. අන්න එහෙම තැන පිදුරු දාලා නොතෙමෙන්න හදා ගන්නවා. ඒවට කියනවා පලාල කුංජය. පඳුරක් උඩට පිදුරු දාලා හදා ගන්න ඒවට කියනවා පලාල කුංජය කියලා. මේ තව සේනාසනයක්. මේ විදිහට ඍතු තුනට අනුකූල වූ ධාතු නානත්වයට අදාළ වූ සේනාසන තුනක් භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. ප්‍රධාන වශයෙන් සේනාසන නමයක් තියෙනවා. සේනාසන මේ විදිහට සේනාසන දේශනා කළා. ප්‍රධාන වශයෙන් සේනාසන නමයක් දේශනා කරලා තියෙනවා. අරඤ්‍ය රුක්කමූල කියන දෙක වෙන් කරලා ශුන්‍යාගාර කියන පදයට ඉතුරු හතම අයි තියෙනවා කියලා සඳහන් කරනවා. අරඤ්‍ය එකක්, රුක්කමූල එකක්, ඉතුරු හතම ශුන්‍යාගාරයටයි අයිති වෙන්නේ. ඔක්කොම එකතු වෙච්චහම 9යි. පිරිත ඊළඟට සඳහන් කරනවා මෙතන මේ ඍතු පිළිබඳව. ඍතු තුනට හේතු වෙන්නේ කොහොමද කියලා. ගිම්හාන කාලයට අරඤ්ඤේ සුදුසුයි. ගිම්හානේට අරඤ්ඤේ සුදුසුයි. හේමන්තේට රුක්කමූලයේ සුදුසුයි. වස්සානේට ශුන්‍යාගාරය සුදුසුයි කියලා දේශනා කරනවා. ඍතු තුනට අදාළ විදිහට ප්‍රධාන සේනාසන තුන වෙන් කරලා තියෙනවා. ඒකට භාග්‍යතුන් වහන්සේ මේ සේනාසන තුන වෙන් කරලා තියෙන්නේ මේ ඍතු තුනට ගැලපෙන විදිහට. වෙහි කාලෙට තමයි ශුන්‍යාගාර තියෙන්නේ. තවත් විදිහකින් මේක සඳහන් කරනවා සෙම බහුල කෙනාට අරංගයේ සුදුසුයි. පිත අධික කෙනාට රුක්ෂමූලයේ සුදුසුයි. වාතයේ අධික කෙනාට ශුන්‍යාගාරයේ සුදුසුයි කියලා සඳහන් කරලා තියෙනවා. මොකද මේ තමන්ගේ කායික ශාරීරික පැවැත්ම හොඳටම තේරුම් ගන්න ඕන භාවනා වඩන කෙනා. මොකද සෙම අධික කෙනෙක් සීතල ප්‍රදේශයක ගිහිල්ලා භාවනා කරන්න ගත්තොත් භාවනාවක් නම් කරන්න වෙන්නේ නැහැ. සෙමට ප්‍රතිකාර තමයි හොයන්න වෙන්නේ. උෂ්ණ අධික කෙනෙක් උෂ්ණාධික විදිහට උෂ්ණාධික ප්‍රදේශයක ජීවත් වුණොත් ඒත් එයාට ඒක සාර්ථක වෙන්නේ නැහැ. එහෙනම් තමන්ගේ කයට ගැළපෙන ප්‍රදේශය තමන් විසින් තෝරා ගන්න ඕනේ. ඊළඟට සඳහන් කරනවා මෝහ චරිතයේ ආරඤ්‍යයත්, දේශ චරිතයේ රුක්ෂමූලයත්,
raga charitayata sunyagarayat anukulai kiyala. Etukota charita vashayen deshana karala thiyenawa moha charitayata aranyayai desha charitayata rukshamoolayai raga charitayata sunyagarayai kiyala deshana karala thiyenawa. Ehema charita walata dhatu walata irtu walata sudusu senasana bhagyathun wahanse sarvajnata jnanayen thamai mewwa wenkale. ඉතින් අපි සර්වඥතා ඥානය පිළිබඳව ටිකක් කතා කළා. මේ වෙන් කිරීම කරලා තියෙන සර්වඥතා ඥානයෙන් බලබලා. ඒ කියන්නේ එහෙමනම් ඒක කිසිසේත්ම වෙනස් වෙන්නේ නැහැ. හරේටම සුදුසු තැන ඒ චරිතයට වාග්ගිතුන වාසේ දේශනා කරලා තියෙනවා. ඇලීම් විසිරීම් නැති. එහෙම නැත්නම් මෙතන සඳහන් කරනවා මේ ඇවිදිනවනම් හිටගෙන ඉන්නවනම් විසිරීම බහුලයි. ඇවිදිනවා නම් හිටගෙන ඉන්නවා නම් විසිරීම බහුලයි උද්දච්චය වැඩි කියලා සඳහන් කරනවා ඇවිදිනවා නම් හිටගෙන ඉන්නවා නම් උද්දච්චය වැඩි සැතපීලා ඉන්නවා නම් නින්දට බර වැඩි සැතපීලා ඉන්නකොට නින්දට බර වැඩි එහෙනම් මේ භාවනාවට හොඳම ආසනය මොකද්ද බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ දැන් සතර ඉරියව්වෙම වඩන්න පුළුවන් භාවනා තියෙනවා මෛත්‍රී භාවනාව ආදී අතර ඉරියව්වෙම වඩන්න පුළුවන්. නමුත් භාවනාවට හොඳම ඉරියව්ව වාඩි වෙලා ඉන්න එක. ඒක කවුද අනුමත කරන්නේ මේ භාග්‍යතුන් වහන්සේමයි. හොඳම ඉරියව්ව වාඩි වෙලා ඉන්න එක. එතකොට හිත විසිරෙන්නේ නැතුව ප්‍රමාණිකෝලව කය පාලනය කරගෙන නිදිබර ගතියකුත් නැතුව මනාව භාවනා කර්මස්ථානයේට එළබෙන්න පුළුවන් ක්‍රමයේ තමයි මෙන්න මේ ඉඳගෙන භවනා වඩන එක. අන්න ඒ නිසා නිසීදිත්වා නැත්නම් නිසීදති කියලා ඒ කාරණාව හඳුන්වලා තියෙනවා ඉඳගන්න කියන කාරණාව. ඉතින් සමහර වෙලාවට සමහර කෙනෙක් ඉඳගෙනත් නිදිබර ගතිය වැඩි වෙන්න පුළුවන්. ඉතින් සංසාරේ ඒකට ප්‍රගුණ කරලා නැති නිසා සංසාරේ අකුසල් වැඩි නිසා තාම ඒක එහෙමවත් ප්‍රගුණ කරගන්නේ බැරි වෙලා තියෙනවා සසර කුසල් වැඩි. භාග්‍යතුන් වහන්සේ මේ ඇවිදින, ඉඳගන්න, හිටගන්න, ඇලවිලා ඉන්න කියන ඉරියාපත හතරක් ඉඳ ගැනීම ආදි වශයෙන් දේශනා කරලා තියෙන්නේ දෙපැත්තටම බර නොවි මධ්‍යස්තු වූ සුදුසු වූ ආකාරයෙන් කර්මස්ථානයේ පිණිසමයි දේශනා කරලා තියෙන්නේ. හරියටම කර්මස්ථානයේ සම්පූර්ණ කරගන්නමයි භාග්‍යතුන් වහන්සේ මේ කාරණාව මේ විදිහට දේශනා කරලා තියෙන්නේ. ඒක හරියටම සම්පූර්ණ කරගත්තාම එහෙම සම්පූර්ණ කරගත්ත කෙනාට විශාල ශක්තියක් බලයක් ඇති කරගන්න පුළුවන්කම තියෙනවා. විශාල ශක්තියක් බලයක්. එහෙමනම් ඒ තුලින් වඩාගත් භාවනාව තුලින් මේ හතරවෙනි ධානයේ මුදුන්පත් කරගත්ත කෙනා එහෙම නැත්නම් Nirodha Samapattiට සමවැදුන කෙනා චතුර්ථ ධානයට ආපු කෙනා තමයි මේ Nirodha Samapattiට සමවැදින්නේ. එහෙම සමවැදිච්ච කෙනාට පුදුමාකාර ශක්තියක්. Nirodha Samapattiට සමවැදුන කියලා කියන්නේ දවස් 7ක් යනකම් අය අවදි වෙන්නේ නැහැ. 7 දවසක් යනකම් අවදි වෙන්නේ නැහැ. 7 දවසක්ම ලෝකේ බාහිර වෙන දේවල් දන්නේත් නැහැ. Nirodha Samapattiye samavedunut vinasha karanna puluwanda kaatwat kisi kenekuta vinasha karanna bae berila samavedila innokota kalpe vinasha wenna patan gattut anik ten vinasha veyi me Nirodha Samapattiye samavedichi kena innatana vinasha wenne ne dawas 7 idi inne etana vinasha wenne ne kiyala sandaha karana itharamma bala sampannaya ethuwa hithannako me Bhagyathun Wahanse deshana karapu me margayen මෙතෙන්ට ආපු කෙනා ස්වභාව ධර්මයා කල්පය විනාශ කරනවා. නමුත් මෙතන විනාශ කරන්න බෑනේ. මුළු ලෝක ධාතුව විනාශයි. මේ පුද්ගලයා මොන ගුණයක් දරනවද එහෙම වුණොත්. මේ සමාපත්තියට සමවැදිලා. ඒ නිසා සඳහන් කරනවා මහා කල්පය විනාශ වුණත් විනාශ කරන්න බෑ කියලා. ඊළඟට සඳහන් කරනවා Nirodha Samapattiye සමවැදෙනකොට අදිෂ්ඨාන කීපයක් කරන්න ඕනේ. මොනවාද අදිෂ්ඨාන කරන්නේ? තමන්ගේ ආයුෂ බලන්න ඕනේ.
හත් දවසකදී සමවදින්නේ මම තව දවස් 7ක් ජීවත් වෙනවද කියලා බලන්න ඕනේ දැන් දවස් 3කින් මම පිරිනුවම් පානවා නම් සමාපත්තියට සමවදින්නේ නැහැ ඒක බලන්න ඕනේ තමන්ගේ බඩු බාහිරාදී සේරම ආරක්ෂා කරලා තියන්න ඕනේ වෙනම නැත්නම් ඒ සමාධියෙන් අවදීනකොට බඩු බාහිරාදී ටික නැති වෙන්න පුළුවන් ස්වාමීන් වහන්සේට තිබ්බ මහා බඩු බාහිරාදීයක් නැහැ උන්වහන්සේගේ පාත්‍රී උන්වහන්සේගේ සිවුරු තුන් සිවුරෙන් ඉතුරු සිවුරු ටික ඒ ටික පරිස්සම් කරලා තියෙන්න ඕනේ නේ අවශ්‍යතාවය සඳහා තිබිච්ච පරිස්කාර ඒ සියල්ල පිළිවෙලට පරීක්ෂා කරලා තියන්න ඕනේ කියලා සඳහන් කරනවා මේ නිරෝධ සමාපත්තියට සමවැදෙන්න කලින් ඊළඟට සඳහන් කරනවා ශාස්ත්‍රුන් වහන්සේ කතා කළොත් නැගිටිනවා නැත්නම් මේ ලෝකේ කිසි කෙනෙකුට ඇහැරවන්න බෑ සමාධියට සමවැදෙනට පස්සේ එනිසා අදිෂ්ඨාන කරනවා භාග්‍යතුන් වහන්සේ කතා කළොත් සමාධිය නැගිටිනවා දවස් 7 ගත වෙන්න කලින් ඊට අමතරව නැගිටිනවනම් සංඝ ආඥාවකින් නැගිටවන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේ කතා කළොත් නැගිටිනවා නැත්තම් සංඝ ආඥාවකින් නැගිටවන්න පුළුවන් ඉතින් සංඝ ආඥාවකින් සංඝ සම්මුතියෙන් නැගිටවපු තැනක් තියෙනවා අපේ ශාසනය සඳහන් කරලා කවුද රෝහණ මහරහතන් වහන්සේ භාග්‍යතුන් වහන්සේ පිරිනුවම් පාලේ කාලේ මේ අසගුත්ත මහරහතන් වහන්සේ තමයි ශාසන භාරදාරියා අසගුත්ත මහරහතන් වහන්සේ මෙන්න මේ කාලේ තමයි මිලිඳු රජුගේ උපදින්නේ දෙවොල විංචිත වෙලා ඉන්නේ මිලිඳු රජු තවතිසාවේ ඉන්නේ තවතිසාවේ විංචිත වෙලා තමයි මනුස්ස ලෝකෙට එන්නේ මහා පුදුමාකාර දක්ෂයෙක්නේ පුදුම වාදකරුවෙක් ස්වාමීන් වහන්සේ නමකටවත් බේරෙන්න බෑ පුදුම පාණ්ඩිත්‍යයකින් යුක්තයි ඉතින් මනුස්ස ලෝකේ ඇවිල්ලා ඉපදුනා ස්වාමීන් වහන්සේලාට පවා පුදුම කරදරයක් ශාසනය විනාශ වෙනවා මේකෙන් මේ වෙන වැඩේ ස්වාමීන් වහන්සේලා ගම් දනවල නෑ ඈත ප්‍රදේශවලට හිමාලයේ මහා ගිරි ගුහා හොයාගෙන වැඩම කරලා ඉන්න බෑ මේ රජුරුත් එක්ක ඇවිල්ලා ප්‍රශ්න අහනවා උත්තර දෙන්න බෑ ඒවට පුදුම ප්‍රශ්න අහන්නේ ඉතින් මේ වාගේ ලොකු බලපෑමක් ආවා. ඉතින් මේ කාලේ වැඩ ඉඳලා තියෙන රහතන් වහන්සේලා ප්‍රමාණය සඳහන් කරනවා අසගුත්ත මහරහතන් වහන්සේ ආඥාවක් නිකුත් කරලා සංඝයා වහන්සේලා ඔක්කොම මහරහතන් වහන්සේලා කෝටි 100ක් රැස් කෙරෙව්වා කියලා. මේ කෝටි 100ම සව් කෙලස් නසාපුත්තු මේවා. කෝටි 100ක් රහතන් වහන්සේලා රැස් කරවලා මේ කෝටි 100ම එක වැඩම කරනවා තවුතිසාවට. ඒත් රහතන් වහන්සේලා කෝටි 100කට වැඩ ඉඳ තිබුණ තවුතිසාවේ. කෝටි 100ක් සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේගේ පරිවාර දිව්‍යාංගනාව ප්‍රමාණය විතරක් කෝටි 2කමාරක්. එතකොට දෙවිවරු කොච්චර ඉන්න දෙවි රජවරු 33යි සක්‍ර දේවේන්ද්‍රුත් එක්ක. එතකොට සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේට කෝටි 2කමාරක් පරිවාර දිව්‍යාංගනාව හිටියානම් අනික් අයට කෝටි 22කවත් ඉන්නේ තියෙන පරිවාරය. එතකොට කෝටි කීයක් එහෙ වැඩ ඉන්නවද? රහතන් වහන්සේ තවත් කෝටි 100ක් අරගෙන දිව්‍ය ලෝකෙට වඩිනවා. දිව්‍ය ලෝකෙට වැඩම කරලා ගිහිල්ලා චක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේට කතා කරනවා. කතා කරලා කියනවා මනුස්ස ලෝකෙම මෙහෙම රජෙක් පහළ වෙලා. ශාසනයට විශාල හානියක් සිද්ධ වෙලා තියෙන මොහොත මේකට මුහුණ දෙන්න පුළුවන් කෙනෙක් දෙව්ලොවින් මනුලෝට යවන්න ඕනේ කියලා සක්‍ර දේවේන්ද්‍රයන්ට මතක් කළා. සක්‍ර දේවේන්ද්‍රය බැලුවා කවුද මේකට හොඳ? රහතන් වහන්සේ අසගුත්ත මහරහතන් වහන්සේ බලලා යන්නේ. දෙව්ලවත් මනුලවත් බලනවා මේ මනුස්ස ලෝකෙ දිව්‍ය ලෝකෙත් ඉන්නවද මේ රජ්ජුරුවත් එක්ක කතා කරන්න පුළුවන් කෙනෙක්? කොහෙවත් නැහැ. මනුස්ස ලෝකෙෙන් ඇත්තෙම නැහැ. අනිත් දිව්‍ය ලෝකවලත් නැහැ. තවුතිසාවේ විතරක් එක්කෙනෙක් ඉන්නවා දිව්‍ය පුත්‍රයෙක් මහසේන කියලා. මේ දිව්‍ය පුත්‍රයාට විතරක් පුළුවන් මේ රජුට ඒක කතා කරන්න. ඒ නිසා තමයි ශක්‍ර දෙවීන්ද්‍රයෝ වාගෙන එතෙන්ටම වඩින්නේ. මේ මහසේන දිව්‍ය පුත්‍රයා වැඩ ඉන්නේ කේතුමති කියන විමානයේ. ශක්‍ර දෙවීන්ද්‍රයෝත් එක්ක කේතුමති විමානෙට වඩිනවා. වැඩලා ශක්‍ර දෙවීන්ද්‍රයෝ මහසේන දිව්‍ය රජයාට කියනවා නිදුකානිනී මේ විදිහේ කරදරයක් මනුස්ස ලෝකේ තියෙනවා. ඒ නිසා මනුස්ස ලෝකෙට වඩින්න ඕනේ. අනේ ස්වාමීනි
සම්බාධ වලින් පිරිච්ච ගොවිකම් ව්‍යාපාර ලෙඩදු වෙලහෙළඳාම් මෙව කරන්න ඕනේ මනුස්සලෝගේ ජීවත් වෙන්න. සමහර අය ගොවිතැන් කරන්න ඕනේ. සමහර අය ව්‍යාපාර කරන්න ඕනේ. මොන මොනවා හරි කරලා ධනෙ උපයන්න ඕනේ මනුස්සලෝගේ ජීවත් වෙන්න නම්. ඒවා ඒ තරම් ලේසි වැඩ නෙමෙයි. ඒවා හරි කරදර වැඩ. මගේ කිසිම කල්පනාවක් නැහැ අය මනුස්සලෝකෙට යන්න. යම් දවසක මට නිවන ලැබෙනව නම් නිවන ලැබෙන තාක්කල් චුතවිමින් දෙව්ලොවම ඉපදී මෙහෙදිම පිරිනුවම් පාන එකයි මගේ බලාපොරොත්තුව. එනිසා සක් දෙව් රජුනි මට එහෙයන්ට කියන්න එපා. දෙවනි පාරක් කියනවා. තුන්වෙනි පාරක් කියනවා. අවස්ථා තුනේම සක්‍ර දේවේන්ද්‍රයන්ට කියනවා මට එහෙයන්ට කියන්න එපා. ඒ වෙලාවේ තමයි මේ ස්වාමීන් වහන්සේලා වැඩලා ඉන්නවා. ස්වාමීන් වහන්සේලා වැඩලා ඉන්නේ මනුස්ස ලෝකේ තියෙන මේ කරදරේ හින්දා. ඔබට ආරාධනා කරන්නයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වෙලාවේ අසගුත්ත මහරහතන් වහන්සේ මතක් කරනවා කාරණාව. මම බලලයි දිව්‍ය පුත්‍රයන් මෙහාට ආවේ. මනුස්ස ලෝකේ නෑ මේ රජ්ජුරුවත් එක්ක කතා කරන්න කෙනෙක්. අනික් දිව්‍ය ලෝකවල නෑ එහෙම කෙනෙක්. ඒ නිසායි මම මෙහාට ආවේ. සුද්ධවාසවල ඉන්න රහතන් වහන්සේලා මනුස්ස ලෝකේ නෑනේ. එන වෙන නෑ කෙනෙක්. එනිසයි ආවේ සම්මා සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් මේ වෙලාවේ කතා කරන්න ඕනේ කියලා කියනවා. බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් බුද්ධ ශාසනයේ නගා සිටුවීම වෙනුවෙන් කියලා උන්වහන්සේ ප්‍රකාශ කරනවත් එක්කම මේ මහසේන දිව්‍යරාජයා කියනවා සාදු සාදු ස්වාමීනි මම මනුලෝ වෙනවා කියලා. එහෙම ප්‍රකාශ කළාට පස්සේ රහතන් වහන්සේ අර කෝටි 100ක් මහරහතන් වහන්සේලත් එක්ක අතුරුදහන් වුණා. තවුතිසාවෙන් අතුරුදහන් වෙලා සඳහන් කරනවා හිමාල වනාන්තරයේ ඇවිල්ලා රක්කිත මේ හිමවතේ රක්කිත තල කියන ගල උඩ පහළ වුණා කියලා. රක්කිත තලයේ උඩ කෝටි 100ක් එක පහළ වුණා. එහෙම පහළ වෙලා අහනවා මහණෙනි මේ ශාසනයට මෙතරම් උවදුරක් වෙලා තියෙන වෙලාවේ තමයි මම මේ සංඝ සන්නිපාතයේ කළේ. මේ සංඝ සන්නිපාතයේ කරපු වෙලාවේ මේ සංඝ සන්නිපාතයට එකතු නොවිච්ච ස්වාමීන් වහන්සේ නමක් ඉන්නවද කියලා ඇහුවා. දැන් මේ කෝටි 100ක් එකතු වෙලා අහන්නේ. ඒ වෙලාවේ එක ස්වාමීන් වහන්සේ නමක් කියන ඉන්නවා ස්වාමීනි. ඒ කියන්නේ එහෙනම් තවත් රහතන් වහන්සේලා ඉඳලා. කවුද කියලා ඇහුවාම කියනවා ස්වාමීනි රෝහණ මහරහතන් වහන්සේ හිමාලයේ මුදුනට වැඩියා. උන්වහන්සේ හත් දවසක් සමාධියේ සමවදින්ඩයි වැඩියේ. උන්වහන්සේ තාම සමාධියෙන්. උන්න අස්සගුත්ත මහරහතන් වහන්සේ සංඝ ආඥාව නිකුත් කරනවා වහාම ගිහිල්ලා කතා කරන්න කියලා. එහෙනම් නිරෝධ සමාපත්තියේ සමවැදිච්ච කෙනාට අවදි කරන්න සංඝ ආඥාවකින් පුළුවන් කියලා අපි සඳහන් කළා. එහෙම නැත්නම් කවුරු කතා කිරුවත් අවදි වෙන්නේ නැහැ. අදිෂ්ඨාන කරලයි සමවදින්නේ සංඝාඥාවක් අවුත් නැගිටිනවා කියලා. ඒ නිසා තමයි ගිහිල්ලා කතා කරන්නේ. කතා කරලා කියනවා ඔබ වහන්සේට අසගුත්යන් වහන්සේ ආමන්ත්‍රණය කළා. ඒ වෙලාවේ සමාධිය මගින් නැගිටලා රහතන් වහන්සේ ළඟට ඇවිල්ලා කතා කරනවා. කතා කරාම අහනවා කොහෙද හිටියේ? ස්වාමීනි සමාධියට සමවැදෙලා හිටියේ. මේ ශාසනයේ මහලක උවදුරක් වෙලා තියෙනවා. සංඝ සන්නිපාතයක් ඇති වුණා ඒක දැනගත්තේ නැද්ද? සමාධියට සමවැදෙලා ඉඳ මම ඒක දැනගත්තේ නැහැ. හොඳයි කමක් නැහැ. හැබැයි දඬුවම් කරනවා. එතකොට ශාසනයට කරදරයක් වෙච්ච වෙලාවේ සංඝයා වහන්සේ නිශ්ශබ්ද නම් රහතන් වහන්සේට පවා දඬුවම් කරලා තියෙනවා. ඒ කියන්නේ එහෙනම් ශාසනයට උවදුරක් ඇති වුණොත් සියලු භික්ෂුන් වහන්සේලා නැගී හිටින්න ඕනේ. එනගි හිටින්නේ මොකක් වෙනුවෙන්ද? සම්මා සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන්. මොකද භාග්‍යතුන් වහන්සේ අපි යන තියාපු විශ්වාසයක් තියෙනවානේ. නැගි හිටින්න ඕනේ සිය ස්වාමීන් වහන්සේලා. ඒකට හොඳම උදාහරණය තමයි මේ හම්බ වෙන්නේ. රෝහණ මහරහතන් වහන්සේට අස්සගුත්ත මහරහතන් වහන්සේ කියනවා දඬුවම් කරන්න ඕනේ කියලා. මොකද්ද දඬුවම? දඬුවම මොකද්ද? රෝහණ මහරහතන් වහන්සේ රහතන් වහන්සේගේ නිහතමානීත්වය ගැන අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. රහතන් වහන්සේ ගෙලින්ම අහනවා ස්වාමීනි මොනවාගේ දඬුවමක් මට කරනවද කියලා. ඒ වෙලාවේ සඳහන් කරනවා අපි තවුතිසාවට ගියා. තවුතිසාවට වැඩියා. තවුතිසාවේ ඉන්නවා මහාසේන කියලා දිව්‍ය පුත්‍රේ.
මේ ශාසනයට මහා කරදරයක් මේ රජුරුවන්ගෙන් අපි මේ දිව්‍ය පුත්‍රයාට ආරාධනා කළා මනුෂ්‍ය ලෝකේ වඩින්න කියලා ආරාධනා කළාට පස්සේ සම්මා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් වඩිනවා කියලා සඳහන් කළා හිමාල පර්වතයේ පාමුළු තියෙනවා කජංගලා කියලා නුවරක් මේ නගරයේ සෝනුත්තර කියන බොහෝම ධනවත් බමුණු ගෙදරක් තියෙනවා මහාසේන දිව්‍ය පුත්‍රයා මේ සෝනුත්තර බමුණු ගෙදර බෙමිණිගේ කුසේ පහළ වෙනවා කුසේ පහළ වෙච්ච දවසේ ඉඳලා දස මාසයක් ගත වෙනවා දරුවා බිහි වෙන්නේ ඔබ වහන්සේ මේ මාස 10ම මේ ගෙදරට පිණ්ඩපාතේ වඩින්න ඕනේ දානෙ ලැබුණත් එකයි නොලැබුණත් එකයි මේ ගෙදරට පිණ්ඩපාතේ වඩින්න ඕනේ දානෙ ලැබෙන්නේ නැහැ මුගක් දවස්වල දානෙ ලැබෙන්නේ නැහැ මේ ගෙදරේ දැන් නමුත් දඬුවම දානෙ ලැබුණත් නැතත් මෙහාට පිණ්ඩපාතේ යන්න ඕනේ හැමදාම සමහරලාට බනින්න පුළුවන් අද බෙන්න හෙට බෙන්න සුමානියක් බෙන්න මාසයක් බෙන්න කියලා කතන්දරයක් නැහැ වඩින්න ඕනේ ඒක තමයි දඬුවම දානෙ ලැබෙන්නේ නැහැ මේ ගෙදරින් නමුත් වඩිනවා මාස 10ම වැඩියා දැන් දරුවා ඉපදුනා ඊට පස්සේ 7 අවුරුද්දක් වඩින්න ඕනේ දරුවට අවුරුදු 7 වෙනකම් පිණ්ඩපාතේ වඩින්න ඕනේ 7 අවුරුදු දස මාසයක් මේ ගෙදරට පිණ්ඩපාතේ වඩින්න කියන එක තමයි කරපු දඬුවම එහෙම වැඩම කරවලා තමයි මේ කුමාරයා ශාසනය පැවිදි කරවන්නේ. ඉතින් මෙයාත් අන්තිමට කුමාරයාම තමයි එක දවසක් ගෙදර ගෙනහිල්ලා රහතන් වහන්සේ වඩා හිඳවලා මේ 7 අවුරුදු දරුවා වඩා හිඳවලා ප්‍රණීත ආහාරයක් පූජා කරවලා මේ කුමාරයාට ශිල්ප ඉගෙන ගන්න ඕනේ. ඒක ඉගෙන ගන්න කවුරුවත් උගන්වන්න නැහැ. අන්තිමට තමයි කුමාරයා ඇවිල්ලා රහතන් වහන්සේගෙන් අහන්නේ ඔබ වහන්සේට පුළුවන්ද මට උගන්වන්න කියලා. පුළුවන් කියනවා. ඊට පස්සේ තමයි ගෙනihin දානේ දීලා කියනවා මට දැන් උගන්වන්න කියලා. ඉස්සරලා උගන්වන්න කියහම කිව්වා බෑ. මම මේ පිණ්ඩපාතේ වඩින්න වෙලාව. ඔබේ ගෙදරින් මට දාන්නේ හම්බෙන්නේ නෑනේ. නෑ ස්වාමීනි වඩින්න කියලා ගෙදර එක්ක ගිහිල්ලා ඉස්සරලා දානේ දෙනවා. දානේ දීලා කියනවා දැන් මට උගන්වන්න කියලා. ඒ වෙලාවේ කියනවා බෑ. මේ ශිල්ප උගන්වන්න නම් මං වගේ වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ කුමාරයා ගිහිල්ලා අම්මටයි තාත්තටයි කියනවා උන්වහන්සේට පුළුවන්ලු මට ශිල්ප උගන්වන්න. හැබැයි උන්වහන්සේ වගේ වෙන්න ඕනේ. ඊට පස්සේ දෙමව්පියන්ටත් ලොකු උමනාවක් තියෙනවා මෙයාට මේ ටික උගන්වන්න. ඊට පස්සේ කිව්වා මහාන වෙන්න කියලා. දැන් දහ මාසෙයි 7 අවුරුද්දක් මේ කුමාරයා සම්මාදිට්ඨියේ පිහිටුවා ශාසනේ පැවිදි කරවන එක උන්වහන්සේට ලැබිච්ච දඬුවමයි. මේ වෙන කවුරුවත් නෙමෙයි. මේ තමයි නාගසේන නාගසේන කුමාරයා පැවිදි කරවලා නාගසේන මහරහතන් වහන්සේ උන්වහන්සේට විතරයි මිලිඳු රජුර වහන ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ශාසනයේ ඇතිලා තිබිච්ච විශාල වියවුලක් උන්වහන්සේ තමයි නැති කළේ. එහෙනම් නිරෝධ සමාපත්තියේ සමවැදිච්ච කෙනා සමාධි අවදි වෙන්නේ මෙන්න මේ වගේ කරුණු කීපයක් අදිෂ්ඨාන කරලා තමයි සමාධියට සමවැදින්නේ. ඊළඟට සඳහන් කරනවා සාමාවතී දේවිය මේ නිරෝධ සමාපත්තියේ සමවැදිච්ච කෙනා කෙසේවත් විනාශ කරන්න බෑනේ. සාමාවතී දේවිය තමන්ගේ පරිවාර කාන්තාව 500ක් එක්ක ගේ ඇතුළේ පිච්චුණා. මෛත්‍රී බලේ මොනතරම් මෛත්‍රී බලයක් තිබ්බ කෙනෙක්ද? මෛත්‍රිය තියෙන අය පුච්චන්න බෑනේ. මෛත්‍රිය දියුණු වෙච්ච අය පුච්චන්න බෑ. ගින්නෙන් ආරක්ෂා වෙනවා. නමුත් මෙතරම්ම මෛත්‍රී බලයක් තිබිලත් සාමාවතී දේවිය ගේ ඇතුළේ පිච්චෙනවා. ඇයි මේ? සංසාරී කරපු කර්මයක්. සංසාරී කරපු කර්මයක් විපාක දෙනවා. මීට ආත්ම ගණනාවකට කලින් ඒත් රජ කුලෙමයි ඉපදිලා තියෙනවා. අවුරුදු කෝටි ගණන් කලින්. තමන්ගේ පරිවාර කාන්තාව 500ක් එක්ක මේ තරුණිය ගියා නාන්න. ගඟේ නාලා ගොඩ වුණා සීතලයි. ඒ නිසා ගිනි තපිමු කියලා ගඟ උර දිගේ ඇවිදගෙන ගියා. ලොකුවට වැඩිච්ච තනපඳුරු තිබුණා. ගිනි තපින්න ඕන නිසා මේ තනපඳුරු වලට ගිනි තිබ්බා. තනපඳුරු ටික පිච්චිලා ගියා. මේ අතරේ
පසේ බුදුරජාණන් වහන්සේ නම සමාධියට සමවැදලා වැඩ ඉන්නවා. සමාධියට සමවැදුණාට පස්සේ ගින්දර බාධාවක් නැහැ. කල්පේ විනාශ වුණත් බාධාවක් නොවෙනවා නම් මේ ගින්න කොහොමවත් බාධාවක් වෙන්නේ නැහැ. නමුත් දැලි ගිහිලා දුම් වැදිලා දැලි ගිහිලා පිච්චිලා නැහැ. නමුත් දැලි වැදිලා සාමාවතී කල්පනා කළා බැරි වෙලාවත් රජුරුවන්ට ආරංචිනුත් එහෙම පසේ බුදුරජාණන් වහන්සේලා අපි ගිනි තිබ්බා කියලා ඒකාන්ත වශයෙන් අපි පුච්චලා මරන්නත් පුළුවන්. එහෙම නැත්නම් එල්ලලා මරන්නත් පුළුවන්. මේක රජුරුවන්ට ආරංචි වෙන්න ඉඩ තියලා බෑ. අපි මේ ස්වාමීන් වහන්සේ පුච්චලාම දාමු කියලා හිතුවා. එහෙම කියලා දරගඩුවල් ගෙනල්ලා වටේටම උඩ ගහලා ගිනි තිබ්බා. පිච්චෙන්නේ නැහැ. ඉස්සරලා ගිනි තිබ්බේ පසේ බුදුරජාණන් වහන්සේ ඉන්න බව දන්නේ නැහැ. දේශසිතක් නැහැ. නමුත් දැන් ගිනි තිබ්බේ රජුරුවන්ගෙන් බේරෙන්න ඕන නිසා උන්වහන්සේ පුච්චලා අලු කරන්න ඕනේ. දැන් මේ වැඩේ කරන්නේ ද්වේෂයත් එක්ක. හිත මුල් වෙලායි තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ ඉරුදීම වැඩියන් වහන්සේට කිසි කරදරයක් නැහැ. නමුත් මේ ද්වේෂසිත කල්ප ගාන කවිචී විපාක දුන්නා. එහෙම විපාක දීලා තමයි මනුෂ්‍ය ලෝකෙට ආවේ. තවමත් අවශේෂ කර්මයේ ඉතුරුයි. සඳහන් කරනවා නිරේ නිදහස් වෙලා මනුෂ්‍ය ලෝකේ ඉපදිච්ච ආත්ම 100ක්ම පිච්චිලාම මැරුණා කියලා. ආත්ම 100ක්ම ගෙවල් වල හිර වෙනවා, පිච්චෙනවා, පිච්චිලාම මැරෙනවා. එහෙමනම් මේ ආත්මෙත් හොඳට ගුණ පිරුවා අපි බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච කාලේ. නමුත් අන්තිමට ගිනියරම් පිච්චිලාම මැරුණා. මොකද මේ විපාක දෙන්නේ එදා පව්. එතකොට මේ කර්මයාගේ හැටි අපි අද ජීවිතවල ඔහොම දේවල් ඕන තරම් දකින්නවා. ගෙවල් වල හිර වෙලා පිච්චෙනවා. ගෙවල් කඩා වැටිලා ඇතුලේ හිර වෙලා තැලිලා නැහැ. නමුත් එළියට ගන්න බැරුව පිච්චිලා මැරෙනවා. සමහර ලාට ඔය සුම්බුන් අයින් කරනකොට ඔය ලොකු වාහන වලට අහු වෙලා හිර වෙලා මැරෙන අය තුන තරම් ඔය සුම්බුන් අතර ඉන්නවා වෙන්න පුළුවන්. සංසාරේ කරගත්ත ඒ කර්ම නිසා මේ විදියට හිර වෙන්නත් සිද්ධ වෙනවා. කර්මානුරූපෝ මේ දේවල් එහෙමම සිද්ධ වෙනවා. මෙතන අපිට නොදන්නවා වුණාට, අපිට නොපෙනෙනවා වුණාට මේ විශ්ව න්‍යාය ධර්මයාගේ නීතියේ අපිට නොදකින්න පුදුමාකාර සැලසුම් ක්‍රියාත්මක වෙනවා. ඒ පුජ්‍යලයාගේ සාංසාරික හේතුන් එක්ක අනේ අපුයි කියලා අපි ඔක්කොටම හිතෙනවා. නමුත් ඒ අය එකතු වෙලා කරපු සංසාරේ දෙයක් තියෙන්න පුළුවන්. අපි සමහරවල් දකින්න විශාල ගොඩනැගිලි කඩා වැටෙනවා. දාස් ගණන් දෙනා ඇතුලේ ඉන්නවා. සියලු දෙනාම මල කඳන් බවට පත් වෙනවා. සමහර අය පිච්චෙනවා. නමුත් මේ සංසාරේ එකට එකතු වෙලා කර්ම කරපු අය වෙන්න පුළුවන්. අපි ඇතැම් තැන්වල අහනවා මේ සිද්ධිය වෙන්න මොහොතකට කලින් අහවලා මෙතනින් බැහැලා ගියා. අපි එහෙම දේවල් තෝරන තරම් අහනවා. ඒ කියන්නේ මේ සිදුවීමේදී යම් කෙනෙක් විනාශ නොවෙනවා නම් ඒ පුජ්‍යලයක් කොයි ක්‍රමෙන් හරියටින් මගහරවනොමයි. ඒක හොඳට ලෝකයේ සිද්ධ වෙන දේවල් පිළිබඳව අවධානයෙන් කල්පනා කර කර බැලුවොත් අපිට මනාව ඒ කාරණාව පැහැදිලි වෙනවා. එහෙනම් සාමාවතිය නිරෝධ සමාපත්තියට සමවැදිච්ච පසේ බුදුරජාණන් වහන්සේට ගිනි දැල්වපු නිසා ඒයි සංසාරයේ එහෙම කර්ම විපාක දුන්නා. මෙන්න මේ වාගේ අවස්ථා වුණ තරම් මේ ධර්මයේ තුල ඉතාමත් පැහැදිලිව පිරිසිදුව අපිට විස්තර කරලා පැහැදිලි කරලා දේශනා කරලා තියෙනවා බුදුරජාණන් වහන්සේ. මෙහෙම දේවල් සාංසාරික කර්ම නිසා සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා මේ සංසාරයේ කර්මය කියන ධර්මතාවයේ හරිම භයානකයි. නිරෝධ සමාපත්තියට සමවැදිච්ච කෙනා ගින්නෙන්වත් ජලයෙන්වත් විනාශ කරන්න බැරි කාරණාවක්. එතන සඳහන් කළා මහා කල්ප විනාශදිවත් විනාශ කරන්න පුළුවන්කමකුත් නැහැ. නැගිටවනෝ නම් ආචාර්යයන් වහන්සේ නැත්තම් බුදුරජාණන් වහන්සේ කතා කළොත් නැගිටිනවා. එහෙම නැත්තම් සංඝාඥාවක් නිකුත් වුණොත් සංඝාඥාවෙදි නැගිටිනවා. එහෙම නැත්තම් නම් අවදි කරන්න බෑ. එතකොට 7 දවසක්ම निराහාරයි. සමාධියෙන් ඉන්න හින්දා බඩගිනි වේදනාව දැනෙන්නේ නැහැ. අවදි වුණාට පස්සේ දවස් 7ක් කෑම නැති කුසගින්දර දැනෙන්න පටන් ගන්නවා. ඒ වෙලාවේ තමයි අදිෂ්ඨාන කරන්නේ මේ වෙලාවේ යම් තැනකටද පින්ඩපාතේ වටින්නේ.
යමෙක්ද මට දානි පූජා කරන්නේ ඒ පුජ්‍යලයාට ඒ ජීවිතේම විපාක හම්බ වෙනවා ඒ පුජ්‍යලයාට මේ දැස පනා පිට මේ මොහොතේම විපාක හම්බ වෙන්නේ පුළුවන් ඒ වෙලාවට අදිෂ්ඨාන කරනවා ඉතාම දුප්පත් පුද්ගලෙක් පිට වෙන්නේ එහෙම කෙනෙකුට තමන්ගේ පරිත්‍යාගයෙන් දුප්පතුන් හොයාගෙන වඩිනවා ඉතින් එහෙම පිට ලබාපු අය හරියට අපේ ශාසනයේ සඳහන් වෙනවා පුන්න පුන්න කියන දුගියා අන්න බහර කියන දුගියා එතකොට මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ කපු කටින වීදියේ ඉන්න දුප්පතුන් හොයාගෙන යනකොට දිව්‍ය ලෝකෙන් දිව්‍යාංගනාව ඇවිල්ලා මග රැක්කා දම් පූජා කරන්න නමුත් පත්තනි කුජ්ජනේ කියන පාත්‍රයන් පිට හැරිවා දිව්‍යාංගනාව බොහොම දුකසේ ගිහිල්ලා සක්දෙවිඳුට කීවා රහතන් වහන්සේ අපේ දානි බාරගත්තේ නැහැ මං එක පූජා කරන්නම් කියලා දාන ටික අරගෙන වඩින වීදියේ ඉස්සරහා අහිංසක මහල්ලෙක් හැටියට වාඩි වෙලා හිටියා ඉඳලා රහතන් වහන්සේ වඩිනකොට දානි පූජා කරලා රහතන් වහන්සේ පිළිගත්තා ඉතින් මේ අදිෂ්ඨාන කරලා කවුද මේ කියලා බැලුවේ නැත්තම් අරමුණු වෙන්නේ නැහැ නේ ඉතින් දානි ටික පාත්‍රය ඇතුලේ තියෙනකොටම මෙයා හයියෙන් hina වුණා දිනුවා දිව්‍යාංගනාවන්ට පූජා කරගන්න බැරුව ගියා මම පූජා කළා ඒ වෙලාවේ චෝදනා කළා ශක්‍ර දේවේන්ද්‍රයාට අහිංසකෙක් හොයාගෙන යන ගමන ඔබ අප්‍රමාණ දෙව්සැප විඳින කෙනෙක් ඒ අහිංසකගේ අවස්ථාවයි අද අද උදරගත්ත කියලා චෝදනා කරා කියලා සඳහන් කරනවා අන්න බහර කියන දුගියා පසේ බුදුරජාණන් වහන්සේට දන් දීලා දුගී දුප්පත් බව නැති කරගත්තා පස්සේ කාලේ මහදර කුවේරෙක් බවට පත් වුණා පුන්න සරියුත් මහරහතන් වහන්සේට දන් දීලා පුන්නගේ බිරිඳයි පුන්නයි හාපු පස් කැට ඔක්කොම අවදි වෙලා බලනකොට රන් කැට බවට පත් වෙලා අන්තිමට දුප්පත් පුන්න අවුරුද්ද දවසේ විනෝද වෙන්න ගියේ නැහැ කණ්ඩ දෙයක් නැති හින්දා සිටුවරයාට කිව්වේ විනෝද වෙන්න තිබ්බ කණ්ඩ තිබ්බනම් අද විවේක විනෝද වුණොත් හැන්දෑවට කන් දෙකක් නැහැ මං හාන්න යනවා කියලා තමයි හරප්පා නරංගි නමුත් මේ අහිංසකයා එදා හැන්දෑ වෙනකොට නගරේ ඉන්න ධනවත්ම සිටුවරයා බැරි වෙලාවත් කවුරු හරි උන්වහන්සේට එදා දානි දුන්නේ නැත්තම් ඒ රහතන් වහන්සේ පිළිනුවම් පානවා. එහෙනම් උන්වහන්සේගේ ජීවිතයේ තීරණය වෙන්නේ අහිංසකෙක් දෙන දානි වේලෙන්. ඒ අහිංසකයා රහතන් වහන්සේට දන් වේලක් දෙනවා උන්වහන්සේට ජීවිත දානෙත් දෙනවා. දෙකම දෙනවා. එහෙනම් මේ මහා පුණ්‍ය නිධානය ලෝක සත්වයාට අනුකම්පාවෙන් මහ පොළොව තලයේ මත ආයු සංස්කාර ඉවර වෙනතුරු වැඩෙන්නේ අවස්ථාව සලසලා දෙන්නේ ඒ දින දානින් නිසා ලැබෙන විපාකය අසීමාන්තිකයි. එහෙනම් ඒ සමාධියට සමවැදීම තුල. එහෙනම් හතරවෙනි ධ්‍යානයට සමවදින අයට තමයි මෙතෙන්ට සමවදින්න පුළුවන්කම ඇති වෙන්නේ. එහෙනම් භාග්‍යතුන් වහන්සේ මේ කර්මස්ථානයේ ක්‍රමානුකූලව අපිට පැහැදිලි කළේ මෙතෙන්ට සමවදින්න අවශ්‍ය මඟ හදාගෙන යන්නයි මේ භූමිය දේශනා කළා, කාරණා පැහැදිලි කළා. සෙනසුන් පැහැදිලි කළා කරුණු සියල්ල දේශනා කොට වදාලා. එහෙමනම් අපි ධර්ම දේශනාව අදට නිමා කරනවා. මේ කාරණා ටික අපි කලින් සාකච්ඡා කරපු කාරණා ටික තමයි සාකච්ඡා කළේ. එදාට වඩා කරුණු පැහැදිලි වෙන්න ඇති. ඒ සඳහා විශාල කැපකිරීමක් බොහොම ශ්‍රද්ධාවෙන් සිදු කරන්නට යෙදෙන දීපලාල් විජේරත්න මැතිතුමා. එහෙමනම් ඒ කාරණාව එහෙම සිද්ධ කළේ සියලු දෙනාගේ අභිවෘද්ධිය උදෙසාමයි යහපත වෙනුවෙන්මයි. එනිසා සියලු දෙනාම මේ ධර්ම කාරණාවේ පෝෂණයටපත් වෙලා සම්මා සම්බුද්ධ ශාසනයේ ජීවමානව බබලකින් පවතින යුගයේ මේ රට තුල මාර්ගඵලලාභීන් බිහි කරවන්න අවශ්‍ය ධර්ම කාරණා ටික දේශනා කරවන්නයි මේ වෑයම දරන්නේ. එනිසා ශක්ති ප්‍රමාණයෙන් ධන ප්‍රමාණයෙන් මේ කරුණු අපිත් පැහැදිලි කරනවා. තවත් නොදන්න කරුණු බොහෝම මේ තුල තියෙන්න පුළුවන් සද්ධර්ම සාගරය තුල. නමුත් මේ කරුණු ටික භාග්‍යතුන් වහන්සේගේ උපමා උපමේයයන් අරගෙන පැහැදිලි කරන්න පුළුවන් තරම් ධර්මයට හානි නොවි මේ කරුණු විස්තර කරන්න උන නිසා අපි උත්සාහ කරමු මේ මාර්ගයෙන් මේ ශ්‍රද්ධාවන්තයන්ගේ පිහිටෙන් මේ සංසාර මඟ කෙසේ හෝ කෙටි කරගන්න ඔබට ශක්තිය ධෛර්යය භාග්‍ය වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා.